ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Construction channel එකෙන් කියන මේ වීඩියෝ එකටත් මේ වීඩියෝ එකක් බලමු ස්ලැබ් එකක් දාන්න කලින් අපි කම්බි ටික බැඳලා හරියට කම්බි ටික ඕකේ කරගෙන ඉන්න ඕනේ අන්න එහෙම ඕකේ කරගන්නකොට ඉන්ස්පෙක්ෂන් කරන්න ඕනේ කාරණා ටික මොනවද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු කම්බි වලට සම්බන්ධව පළවෙනි කාරණේ තමයි රීබාර් ටයිප් කරෙක් සාමාන්‍යයෙන් දැන් නම් ස්ට්‍රෙන්ත් එක 460 500 කම්බි තමයි පාවිච්චි කරන්නේ. ඔව් කට්ටිය දැකලා ඇති RB 500 කියලා කම්බි වල ගහලා තිනවා. හුඟක් ඉස්සර නම් RP 260 කියලා කම්බි జాතියකුත් ආවා. දැන් ඒක එන්නේ නැහැ. හුඟක් එන්නේ දැන් RB 500 කියලා. ඒ වගේම මේ කම්බි වල SLS සාතිකය තියෙනවද කියන එක අනිවාර්යෙන් චෙක් කරලා බලන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි හරි ඩයමීටරේ තියෙන කම්බි පාවිච්චි කරලා තියෙනවද කියන එක. මොකද අපිට ඩ්‍රොයින් එකේ තියෙන කම්බි ස්ලැබ් එකේ බැඳලා නැත්නම් අපිට ස්ලැබ් එකෙන් හරි ස්ට්‍රෙන්ත් එක ගන්න බැරි වෙනවා. ඊළඟ එක තමයි රීබා නම්බර් ඇන් ස්පේසින් කරෙක්ට් කියන එක. ඒ කියන්නේ හරියට ස්පේසින් කරෙක්ට් වෙලා තියෙනවද කියන එක. තුන්වෙනි එක තමයි බා ටයිප් ප්‍රොපර්ලි ඇන් වෙල්ඩඩ්. ඒ කියන්නේ හරියට බයින්ඩින් කම්බි වලින් හොඳට තද කරලා තියෙනවද කියන එක තමයි මේකෙන් කියන්නේ. වෙල්ඩඩ් කියන්නේ අපි බයින්ඩ් කරනවට වඩා අපිට පුළුවන් නම් කම්බිනේටර් එක වෙල්ඩ් කරලා තියන්න ඒක හුඟක් ස්ට්‍රෙන්ත් එක වැඩි වෙනවා එතකොට. ඊළඟ එක තමයි ඉන්සර්ට් ඇන් එම්බෙඩඩ්මන්ට් ඉන් ප්‍රොපර්. ඒ කියන්නේ අපි දන්නවා කොහේ ස්ලැබ් එකක් නවත්තලා අලුතෙන් ආය ස්ලැබ් එක පටන් ගන්නකොට ඒ ජොයින්ට් එක අපි කම්බි විදලා ජොයින් කරනවා. ඒකට කියන්නේ කෙමිකල් ඇන්කෝරින් කරනවා කියලා. අන්න ඒක හරියට කරලා තියෙනවද කියන එක තමයි පස්වෙනි කාරණේ. ඊළඟ කාරණේ තමයි ඩ්‍රෝයින් එකට අදාළව හරියට ඒ කම්බි නියමිත තැන බැඳලා තියෙනවද කියන එක. හත්වෙනි කාරණේ තමයි ටයිට්. ඒකනුත් කියන්නේ හරියට බයින්ඩින් කම්බි වලින් හොඳට තදව නෙට් එක බැඳලා තියෙනවද කියලා. අටවෙනි කාරණේ තමයි ක්ලීන්නස් කියන එක. ඒ කියන්නේ අපි හොදා ගන්න කම්බි වල මලකඩ එහෙම තියෙන්න බෑ. මලකඩ තිබ්බොත් ඒවා වයර් බ්‍රෂ් එකකින් වයර් බ්‍රෂ් කරලා පිරිසිදු කරලා තියන්න ඕනේ අපි නෙට් එකේ බඳින්න ගන්න කම්බි වලට. නවවෙනි කාරණේ තමයි ඇඩිකුවේට් කවර්. ඒ කියන්නේ හරියට කවරින් තියෙනවද කියලා බලන එක. දහවෙනි කාරණේ තමයි ප්‍රොපර් ඇන්කරේජ්. ඒ කියන්නේ අපි බීම් එක කම්බි ගිහින් නවත්තරනවා කොලම් එක ළඟින් ඒ කම්බි හරියට අංශ 90ට නමලා ඒ අවශ්‍ය දිග අරගෙන නවත්තලා තියෙන්න ඕනේ. එතකොට තමයි හරියට බීම් එකේ තියෙන ලෝඩ් එක කොලම් එකට ට්‍රාන්ස්ෆර් වෙන්නේ. 11 වෙනි කාරණේ තමයි ලැප් ලෙන්ත් එක හරියට තියෙනවද කියන එක. ඒ කියන්නේ ඩයමීටරයට අනුව හරියට ලැප් ලෙන්ත් එක ඇරන් තියෙනවද කියලා අනිවාර්යෙන් අපි චෙක් කරලා බලන්න ඕනේ කොන්ක්‍රීට් දාන්න කලින් ස්ලැබ් එකේ නෙට් එකේ. 12 වෙනි කාරණේ තමයි ලැප් වල පොසිෂන් එක. ඒ කියන්නේ එක දිගටම එක ළඟම ලැප් ටික ගන්න හොඳ නැහැ. පුළුවන් තරම් ලැප් ටික තනින් තැනට විහිදුවලා බඳින්න ඕනේ. 13 වෙනි කාර්යය තමයි හරිය විදිහට ස්ට්‍රැප් දාලා තියෙනවද? ස්ට්‍රැප් වල සයිස් එක, ඒ ස්ට්‍රැප් හරියට බයින්ඩින් වලින් හරියට ගැට ගහලා තියෙනවද? ඒ ස්ට්‍රැප් වල අන්තිමට ඉතුරු වෙන කම්බියෙන් කවරින් හරියට තියෙනවද? අන්න ඒ වගේ කාරණා ටික. 14 වෙනි කාර්යය තමයි බයින්ඩින් වයර් not in cover zone. ඒ කියන්නේ අපි ක්ලියර් කවර් කියලා ගන්න සෝන් එකේ බයින්ඩින් වයර් අන්තිමට ගැට ගැහුවට පස්සේ ඉතුරු වෙන බයින්ඩින් වයර් එකේ කොනවල් ඇඩිය තියෙන්න බෑ. එහෙම කොනවල් තිබ්බොත් ඒ කොන මලකඩ කාලා අපේ කම්බි මලකඩ කන්න පුළුවන්. 15 වෙනි කාරණේ තමයි කොහේ හරි තව ඇඩිෂනල් බාර් එකක් දාන්න ඕනේ කියලා ඉන්ස්පෙක්ෂන් කරලා බලන එක. මෙන්න මේ කන්ඩිෂන් 15ම ඕකේ නම් අපිට නෙට් එක ඕකේ කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ කොන්ක්‍රීට් දාන්න සුදුසත්වයේ කම්බි නෙට් එක තියනවා කියලා අපිට කියන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එක කතා කරපු මේ කන්ඩිෂන් 15 ඔකට්ටියට තේරෙන්නේ නැති කියලා. මාත් මොනවා හරි ගැටලු තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. හොඳයි ඊළඟ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.